මම අද ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ FZ version 2 මීටර 1 මේක no power තියෙන්නේ. මේකේ චෙක් කරාම අපිට ෆෝල්ට් එක ආුනේ MCU එකේ. දැන් මේ MCU එක මාරු කරලා වෙලා මේකේ ඩිස්ප්ලේ එකත් අවුල්. ඩිස්ප්ලේ එක මාරු කරන විදිය තමයි මේ දාලා තියෙන්නේ. බලන්නකෝ. මේක ඔක්කොම MCU එකත් මාරු කරලා ඩිස්ප්ලේ එකත් මාරු කරාම 100%ක්ම වැඩ කරනවා. ඔයගොල්ලන්ටත් මේ වගේ රිපෙයාර් කරගන්න තියෙනවා නම් බයික් වල මීටර හදාගන්න තියෙනවා නම් කතා කරන්න අපිට. අපි ෆික්ස් මී ග්‍රීන් බණ්ඩාරගම අවුරුදු 10ක විතර ඉඳන් තමයි දැන් මේ වැඩේ කරන්නේ. රස්තිය අද වෙන්නේ නැතුව වැඩේ කරගන්න ඕන නම් කෙලින්ම කතා කරන්න අපිට. එක දවසෙන් කරගන්න පුළුවන්. පැයක් විතර වගේ මේ වගේ රිපෙයාර් එකකට යන්නේ. ඔයාලා ගොඩක් දුර නම් ඉන්නේ එන්න අපහසු නම් අපිට කුරියර් මාර්ගයෙන් එවලා හදා ගන්නත් පුළුවන් මීටර.